ಎಸ್ಪಿಯಂದಿಗೆ ಆದರೆ ಮಗಿದೆ ತೊಲ್ಪುರಾತೆ ಮಾಗಿ ರಸ ಹೆಂಗುಂ ಪಿರಿಯನ ಯೌವನೆ ಒಬಲಂಗೈ ನವತುನೆ ಹಂಗಲಾ ಕೊಹೇತಿಯಂದ ಬೆಹಯಾನೆ ಮಾಹೆಂಗುಂ ಕಡಾ ಹೆಲೆ ಕೊಹೆ ಅನ್ನದ ಮಾ ಕೋಯ ದೇಸಿಂದೆನ್ ಮಿದಿಲಾ ಕೆಸೆ ಅನ್ನದ ಮಾ සිහිනේ මැසිමා නොරාගින්නේ යයි ඔලු වීලා කොහයන්නද මා කෙසේ යන්නද මා ගේ පෙතු මොහේ වශීවුනේ කන් පෙති දිගේ රස මන්තරේ හිත උමතු කළා වාගේ හංගලා කොහෙති යම්ද බැහැන්නේ මාහෙගු කඩා හැලේ කොහෙ අන්නද මා ඔය දේශින් දැන් මිදීලා කෙසේ අන්නද මා ඔය දේශින් වෙන්නීලා ගතම විඳිනා සිහිනේ මැසීමා මුරාගින්නේ යයි අලුවිලා කොහෙ අන්නද මා අන්නද මා කොහේ යන්නද මා දැන් යන්නේ වෝටින්ස් වාගෙන අපි කොච්චර ශෂිකගෙන් අහලා බලමු. ඔව් දිනේෂ් කියන්නේ බ්ලයින්ඩ් එකේ ඉඳලම සුවිශේෂ තැනක් මේ වොයිස් වේදිකාවේ හදාගත්ත කෙනෙක්. ඉතින් ඔහු ඕනම ගීතයක් තමන්ගේ කරගෙන ගායනා කරන සහ වේදිකාව බය නැතුව පාවිච්චි කරන. ඉතින් ඒක මම හිතනවා ශිල්පියෙකුට ප්‍රේක්ෂකීන් ග්‍රහණය කරගන්න ලොකු හයියක්. ඔහුගේ හඬ ජව සම්පන්න හඬ. ඉතින් මම හිතනවා අද මේ ගායනා කරපු ගීතය ඔහුගේ කරගෙන ගායනා කරා ප්‍රේක්ෂකින්ගේ මනාපය ඔහුට ඉහිලින්ම ලැබෙයි කියලා. ජය. මොකදනේ? ඒකම කියන්නවා. හරිම හරිම හරි අමුතු ෆීලිං එකක් තියෙන කියන්න. ඒ කියන්නේ මේ වාගේ ගායනයයි තාම ලස්සනයි. වාගේ පටන් ගන්නකොට හරිම ලස්සනට ඒ කියන්නේ හදවතත් එක්ක වාගේ වොයිස් එකෙන්නේ හරිම පුදුම හරිම ලස්සන ටෝන් එකක් තියෙනවා. සින්දු යද්දි පොඩි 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 තැන් තව හදා ගන්න තිබ්බා. හැබැයි වාගේ හඬ ගත්තාම වශී වෙන හඬක් තියෙනවා. වරම ප්‍රාර්ථනා කරනවා දිනෙත් වර SMS සෑහෙන ප්‍රමාණයක් එයි කියලා මම හිතනවා. මොකද ඔබ මම මෙහෙම කිව්වොත් ඔබ මන් දන්නවා ඔබ උපරිමයේ උතන කරා සහ ඔබ හදවතත් එක්ක තමයි ඔය වැඩේ කරේ. මොකද මම ඔයත් එක්ක මේ වොයිස් වේදිකාවෙන් එළිය මම එක දවසක් ඔයත් එක්ක ගොඩක් වෙලා කතා කරා. ඉතින් මන් දන්නවා මෙයාගේ කතන්දරෙත් ඉතින් බොහොම
මම ප්‍රාර්ථනා කරනවා ඔබට ඉදිරියට යන්න ධෛර්ය ශක්තිය සහ අපේ ලංකාවේ ඉන්න මේ ප්‍රේක්ෂකයාගේ ඔබේ පිටිපස්සෙන් එන මේ ප්‍රේක්ෂකයාගේ සපෝට් එකත් ඔබට උපරිමයෙන් ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපිට වැඩි වැඩියෙන් SMS ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔබේ හඬට. Thank you.